ආයුබෝවන්. අපි අද මේ වීඩියෝ එකෙන් හදන්න යන්නේ රසම රස අඹ වෑංජනය. මම අද මේ අඹ වෑංජනය හදන්න යන්නේ දරලිපේ. මුලින්ම අපි අඹ ගෙඩිය හොඳට සුද්ධ කරලා පොඩියට කප කෑලි කපා ගන්නවා. ඊළඟට මේ වගේ මැටි භාජනයක් ලිපේ තියලා මම පොල් තෙල් ටිකක් දා ගන්නවා. පොල් තෙල් ටික හොඳට නටනකොට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දා ගන්න ඕනේ. ඊළඟට කරපිංචා, ලොකු ලුණු, කුරුඳු, කරාබු නැටි කිහිපයක්, ඒ වගේම එන සාල්ලට කිහිපයක් පොඩියට කඩාගෙන දැන් මේ ටික හොඳට බෙදෙන්න දෙන්න ඕනේ. මේ වෙලේ හොඳ සුවඳක් එනවා. ඊළඟට මිරිස් කුඩු එකතු කරන්න ඕනේ. ඊළඟට සීනි, ඊළඟට කපාගත්තු අඹ කෑලි ටිකත් එකතු කරන්න. ඊළඟට මේ වගේ වතුර එකතු කරන්න ඕනේ. අපි ගන්න අඹ වර්ගය අනුව තමයි ඉතින් වතුර එකතු කරන්නේ. ගොඩාක් තැම්බෙන්න වතුර ඕනේ සමහර අඹ වලට. සමහර ඒවට එහෙම අවශ්‍ය නැහැ. මේ වගේ ඉතින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඊළඟට ගම්බිරිස් කුඩු සල්පයක් එකතු කරන්න ඕනේ. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ලුණු. ඊළඟට මේ වෙලාවේ තමයි මම බෙදපු 3-5 මිශ්‍රණය එකතු කරගන්නේ. ඊළඟට අවශ්‍ය නම් විනාගිරි චුට්ටක් එකතු කරන්නත් පුළුවන්. කැමති නම් විතරක්. මම අද පොඩ්ඩක් එකතු කරගත්තා. විනාගිරි නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ටික වෙලාවකට පස්සේ
මේ වගේ හැඳි මිටෙන් මිශ්‍ර කරගන්නේ අඹ කෑලි පොඩි වෙන නිසා. මේ වෙලාවේ පොල් කිරි එකතු කරගන්න ඕනේ. මේ වෙලාවේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ලුණු ඇද්දද කියලා. ඒ වගේම ඇඹුල් ගතිය වැඩි වගේ නම් තව සීනි එකතු කරන්නත් පුළුවන්. මේ විදිහට තමයි මේ හදාගත්තු අඹ කරි එක තියෙන්නේ. දැන් මේ මම ලෑස්ති වෙන්නේ මේ අඹ කරි එක පිළිගන්වන්න. මේ අඹ කරි එකට පොල් කිරි දාපු නිසා ගොඩක් කල් තබා ගන්න අමාරුයි. මේ වගේ ඕගොල්ලොත් අඹ කරි එකක් හදලා රස කොහොමද කියලා කියන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.